Promise that you'll catch me. Promise that you'll catch me. Promise that you'll catch me. Friends, welcome back to another gameplay video. එහෙනම් කොල්ලනේ අද අපි බලන්න යන්නේ T-launcher වල සර්වර් ගහන්න පුළුවන්ද කියලා ප්‍රශ්නෙට උත්තරයක් ගෙනාවා. අපි මුලින් T-launcher open කරගන්න ඕනේ. ඒක ඕපන් වෙනකන් කියන්න දේවල් තියෙනවා. T-launcher ගැන තව දේවල් දැනගන්න ඕනේ නම් subscribe කරලා යට තියෙන bell icon එක ඩවුන්ලෝඩ් කරලා නැත්නම් ඔයගොල්ලෝ මං තව වීඩියෝ එකක් දාන්නම් ඒකට ඒක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. අපි මුලින් enter game දාන්න ඕනේ. අපිට මෙතනින් තෝරගන්න පුළුවන් වර්ෂන් එක. මං පාවිච්චි කරන්නේ 26.1.2 කියන එක. ඒකෙන් තමයි ඔක්කොම වගේ සර්වර්ස් ගහන්න පුළුවන්. ඔන්න ඔහොම එකක් එනවා T-launcher notification කියලා set your skin. ඒ කියන්නේ අපිට ඕන ස්කින් එක පාවිච්චි කරන්න පුළුවන්. මං නම් පාවිච්චි කරන්නේ නෝමල් එකක්. අනිත් ස්කින් පාවිච්චි කරන්න ගියොත් අපිට සල්ලි යනවා. ඒ නිසා ඕනේ නෑ. අපි දැන් මල්ටිප්ලේයර් යමු. දැන් අපිට එච්චර සර්වර්ස් බෑ. ඒ කියන්නේ T-launcher කියන්නේ හැකින් සිස්ටම් එකක් නිසා. You didn't have to cut me off. That we were nothing. I don't need your love, but you treat me like a stranger, and I feel so loved. හැම මේ මේ සර්වර් එකම ගහන්න බෑ, මල්ටිප්ලේයර් සර්වර් එකම. පුළුවන් ඒවා දෙකක් තමයි මේ දෙක. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් පටස් ගාලා සර්වර් ඇඩ්‍රස් එක. එච්චර ලොකු වීඩියෝ එකක් දාන්න බෑ ඒකයි. මේකයි සර්වර් ඇඩ්‍රස් එක. අනිත් එකේ මෙන්න මේක playbox fun dot gg මේ දෙකම මේ T-launcher වලට වැඩ කරනවා. අපි මුලින් මේක ප්ලේ කරලා බලමු. Connecting to the server ඊට පස්සේ joining වලට එනවා. පාස්වර්ඩ් ගහන්න ඕනි. අපි පාස්වර්ඩ් එක හදන්න ඕනි මුලින්. ඒ පාස්වර්ඩ් එක හදන එක නම් මාර ලේසි. ඒ නිසා ඒක දාන්නේ නෑ. ඊට පස්සේ ඔයගොල්ලන්ව ජොයින් වෙනවා ඇතුළට. එනවනේ යාළුවනේ. මං දැන් සර්වර් එක ඇතුළේ ඉන්නේ. දැන් අනිත් සර්වර් එකට යන් බලන්න. One eternity later. මං පාස්වර්ඩ් ටික ඉවර වෙලා තමයි මේකට දාගත්තේ. ඒ කියන්නේ ඕගොල්ලොත් පාස්වර්ඩ් එයි මෙන්න මේ වගේ එකක් කියන්නේ. අර මේ එක මොකද්ද කොලයක් එයි ඕගොල්ලන්ට. ඊට පස්සේ ඒකේ තියෙන දේ ගහන්න තියෙන්නේ. ඉතින් ඒක නම් ලේසි නිසා මං ඒක වීඩියෝ එකට ඇඩ් කරේ නෑ. පේනවා ඇති ඕගොල්ලන්ට කට්ටියත් එක්ක ප්ලේ කරන්න පුළුවන්. අපිට මේවා දාගන්නත් පුළුවන්. ඒ කියන්නේ වොයිස් එක ඔන් කරලා එහෙම දාගන්න පුළුවන්. අපිට මේකේ මේවා තියෙනවා. Oh my God! Life tea, wildlife practice. ඊට පස්සේ තියෙනවා රියම් NPC කියලා තියෙනවා. ඒ වල මේ අපිට රැන්ඩම් එකක් තමයි ඒකේ චූස් වෙන්නේ. මේ තියෙන්නේ පාකෝර් එක. පාකෝර් වලදී අපිට මෙන්න මේක තමයි මේ ප්ලේ කරන් තියෙන්නේ. එහෙනම් ඉතින් වීඩියෝ එක අද මේකයි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න.